guys අද ඇවිල්ලා තියෙන වීඩියෝ එකක් කරන්න XL 200R නම නම් හරියට දන්නේ නැහැ ගිහිල්ලා බලලා තමයි වීඩියෝ කරන්න ඕනේ. ඒ බයික් එකේ අයිතිකාරයා දැන් ගොළුම අපි ඉන්නේ ගොළුබඩ වාසිය දෙන්න නම පුවා. කියන එකක් බලන්න. අපි මුලින්ම කතා වුණේ මෙයාගාව තියෙන 200R බයික් එකේ වීඩියෝ එක කරන්න. ඉතින් ඒ බයික් එකේ රිපෙයාර් එකක් තියෙන හින්දා තමයි paris-dakar 250 මේ බයික් එක ගැන රිවිව් එක කරන්න ආවේ. අපි 200R බයික් එකේ රිවිව් එක ළඟදිම දෙන්නම්. guys වීඩියෝ එක කරන්න එයාපෝට් පාරට යන්න හදන්නේ සුසුකි දික්ෂේ එක වීඩියෝ එක කරේ එතෙන්ට. බයික් එකක් තියෙනවා හොඳට පරණ බයික් එකක් ඒ වුණාට සුසුකි බයික් එක. අපි නම් වීඩියෝ කරා. Dapat mati ko ay bike control na bended මේකෙදි ටැංකිය ප්ලේ එකක් නැහැ ටැංකිය දෙන් ගන්නට දෙපැත්ත බැලන්ස් වෙනවනේ ටැංකිය හෙල්ලෙන්නේ මොකුත් නැහැ දැන් බැලන්ස් ඒ ලයින් එකකින් පෙට්‍රල් එහාම යනවා නෑ එහෙම යන්නේ එතන සම්බන්ධ නැහැ පෙට්‍රල් කොහොමද අදිනවද මේ දෙක වෙනම රැඳෙනවා අර දෙක වෙනම ඔව් ඒ මේක සම්බන්ධ ටැංකිය හෙලෙන්නේ ඔව් ටැංකිය දැක්ක ටැංකිය වෙන්නේ අදිපැත්ත වෙන්නේ ඉතින් මේ දින මේ paris-dakar 250 බයික් එක රයිඩ් කරද්දී මට පෙරුණ විදිය. XL විතරයි හොදන්නේ ඔය XR කියන්නේ මේ ටයිප් එකේ බයික් විතරයි. ඒ අයියේ ගෑරේජ් එකට යන්නේ එතන තියෙනවා තව 200 එකක් ඇහෙනවද දන්නේ නැහැ මේකේ තාත්තේ. මේ යා මෙතන කියලා බලන්න පොඩ්ඩක්. මො නියුටල් එකේ යනවා. කොහොම අම්මා. ආ ස්විච් එක. ඔව් ප්‍රෙස් කරාම අර රේසින් බයික් වල ඉතින් මේ තියෙන XR 250R ඔරිජිනල් බයික් එක කිසිම මොඩිෆිකේෂන් එකක් නැති බයික් එක. bike kita ride dan dah belum?
අපිට මේ වීඩියෝ වලට බයික් එක දුන්නේ උදාන් මෙන්ඩිස් සහෝදරයා. ඉතින් අනිවාර්යයෙන්ම තෑන්ක්ස් කරන්න ඕනේ මේ වගේ බයික්ස් රිවිව් එකට වීඩියෝ එකට ලබා දුන්නට. ඉතින් මෙයාලගේ ගේ තියෙන බීච් එකෙන් පොඩ්ඩක් එහා පැත්තේ ඉතින් අපි ටිකක් වෙලා එතනත් ඉඳලා කයියක් ගහලා තමයි ඉතින් ගෙදර ආවේ. Hey. Yeah. Guys, දැන් වීඩියෝ ටික ඔක්කොම කරලා ගෙදර යන ගමන් ඉතින් paris-dakar බයික් එකක් ඉතින් ඇත්තටම ඔරිජිනල් පාර්ට්ස් තියෙන සුපිරි බයික් එකක්, සුපිරි එක්ස්පීරියන්ස් එකක්. ඔරිජිනල් බඩුතිර බයික් එක පදින් හම්බ වෙච්ච එකක්. මේ වීඩියෝ හොඳ නම් ලයික් කරන්න. තව මේ වගේ වීඩියෝස් බලන්න ආසයි නම් දැන්ම channel එක subscribe කරන්න.